මේ සියලු දෙනාටම අවශ්‍ය වෙලා තියෙනවා සමාජ සාධාරණත්වයක් තියෙන නීතිගරුක ප්‍රජාතන්ත්‍රවාදී රටක් ඉක්මනින්ම ඇති වෙන කියන ඒ විශිෂ්ට බලාපොරොත්තුව. අපි දැක්ක අපේ කලාකාරයෝ කඩේ ගියා. මේ පෞර්ෂය බිඳවට්ට ගන්න එපා. මම නම් කඩේ යන්නේ නැහැ. මේ අවස්ථාවේදී හැබැයි වෙනසට මං උදව් දෙනවා. මොකද ඒක කර යුතුම දෙයක්. මොකද දැන් නම් අපිට හිතක් නැහැ මේව මූත් කතා කරන්න. ඉතිහාසය ගත්තම රටේ බිහි වෙච්ච පාලකයන් නැතේ හරි දේත් සිද්ධ වුණා වැරදි දේත් සිද්ධ වුණා. සුඟක් වෙලාවට දැන් කතා කරන්නේ ඔවුන්ගේ වෙච්ච හරි දේ විතරයි. වැරදි දේ කතා කරන්න ගියාම ඒ අයිතිය නැති වෙන මට්ටමට එහෙම වෙලා තියෙනවා. ඒ වෙනුවෙන් අපි අද නැගී සිටින්න ඕනේ. මගේ නිදහස් අදහස් ප්‍රකාශ කරන්න උත්සාහ ගත්තා. ඒ ගත්ත හැම උත්සාහයකදීම මට වාරණ පැන වුණා. මට මේ අවස්ථාවේ මට ලැබිලා තියෙනවා ඒ වාරණ පැන වෙච්ච බලාධිකාරීත්වය ඒකාධිපති පාලනය වෙනස් කරන්න අවස්ථාවක්. අපි දැන් ඉන්නේ ශිෂ්ට සම්පන්න නීතිගරුක සමාජයක නෙමේ. අපිට පැහැදිලිවම පේනවා තේරෙනවා. කලාකරුවන්ට ගැහුවාම නළුව ඇවිල්ලා ඒ පාට ටී ෂර්ට් ඇඳගෙන ඇවිල්ලා ගැහුවා කියලා කියනවා. උන් හිතන් ඉන්නේ අපි තුම්පනේ කියලා. ඇයි ඒ කීය දැන් එදා තරම් ලොකු නැත්තේ? චම්පික රණවක හිටපු නායකතුමනි මිස්ටර් ප්‍රභාකරන් කියලා කිව්වා චන්දිකා බණ්ඩාරනායක හිටපු ජනාධිපතිනිය. ඇයි පූස් පැටියෙක් වගේ කැහුන්නේ නැහැ වගේ? කෝ ඔබේ සිංහයා? ඔබතුමා කෝ? රතන හාමුදුරනේ ඔබ වහන්සේ කෝ? කොහෙටද දක්කන්නේ මේ රට කියලායි අපිට අහන්නට තියෙන්නේ. මගේ තරුණ පරම්පරාවට ඉතින් මගේ තරුණ පරම්පරාව මං ඉල්ලා සිටිනවා මේ වෙලාවේ ආයි බෙදන්න දෙන්න එපා මේ රට. අපිට විනාශයක් වෙන්නේ. අපිට පෙනෙන මේ සංවිධානයේ මේ සන්ධානයේ පෙනෙන පරස්පරතා අපි දකිනවනේ. TNA සංවිධානය සහ ජාතික හෙළවරුමේ අතර සන්ධානයක් ඇති විය හැකිද කියන ගැටලුව අපිට තියෙනවනේ. TNA සංවිධානයේ ප්‍රොත් සාකච්ඡාවදී අපි කවුරුත් අහන්න නැතුවම කියනවා අපි අතර කිසිම ගිවිසුමක් නැහැ කියලා එතුමා කියනවා. මේ වගේ බලලා මල්ලෙන් එලියට පයින්නවා කියලා කියන්නේ ඒකයි. දැන් එහෙමනම් එහෙම සංවිධාන දෙකක් එහෙම කොන්දේසි විරහිතව එක්කහුව වෙයිද? මේ විවස්ථාගත දේශපාලනික සංවිධාන මේවා නිකන් මේ අල්ලපු වැට මේ වැට අතර සම්බන්ධතාවයක් නෙමෙයි. මම කැමති නෑ මෙතනින් එහාට යාපනයේ ගින්තන්ට පාස්පෝර්ට්යක් අරගෙන යන්න. ඒකත් මගේ රට. ඒ මගේ යාළුවෝ, ඒ මගේ මිතුරෝ. ඕනෑම පුරවැසියෙක් මගේ රටට ද්‍රෝහි වෙනවා නම් මම ඒකට විරුද්ධයි.